යාළුවනේ ඉතින් ඕම් ගියපු එකේ රෙද්ද කපන්න හදන් චුට්ටක් කියන්න අමාරුයි මූණ කැඩෙන්න යනවා. ඉතින් ඒ හින්දා රෙද්ද චුට්ටක් ලිහලා ආයෙ අලුතෙන් ඔතන තමයි හදන්නේ. අලුත් ආරංචියකුත් අරගෙන තමයි ආවේ. අපි ඉන්න දැන් සාරි අඳින්න කැමති කට්ටිය. එතකොට හැන්ඩ්ලූම් වලට ආස කට්ටිය එකතු කරලා ජොයින් කරලා ගෲප් එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයාලට පුළුවන් අපි අලුතෙන් දාන නිර්මාණ ඒකෙන් බලා ගන්න. නැත්තම් හැමෝම කියන දෙයක් තමයි අයියෝ ඔයා ඒ පාට සාරිය දුන්නා. ඒ වගේ ඒවා කියනවා. එන අලුත් නිර්මාණ ඒකට දානවා මං. එතකොට කට්ටියට බලලා ඒකෙන් ගන්න පුළුවන්. ඉතින් අරන් ටික කපලා දාමු. ගොඩක් නෑ. මේ කොච්චරක් තියෙනවද? ඔයාලා බලන්න ඇති යාළුවනේ ඉතින් පාටට පාටක් ගැලපෙන්නේ නැති පාටක් කොහොමද මේකට සම්බන්ධ වුනේ කියලා. මම මේ වෝප් එක වියවිය ඉඳපු එකක් තමයි ගලවලා ගෙනල්ලා මේකේ සෙට් කරේ. සෙට් කරලා ඉවර වුණාට පස්සේ මට නූල් ටික ඇදලා ගැට ගහන්න තරම් දුරක් තිබුණ නැහැ. සාමාන්‍යයෙන් මෙතනින් අපි වියනවා නම් මේ රෝලේ එතෙන ප්‍රමාණයට රෙද්දක් තියෙන්න ඕන. ඒ වුණාට මං ගෙනෙද්දි එහෙම රෙද්දක් තිබුණ නෑ. ඒ හින්දා පොඩි වාසියකට මේ වගේ වාසියකට අපි වියපුම රෙද්දක් මූට්ටුවක් දාලා තමයි අපි මේ රෝලට ඔතාගන්නේ. ඔතාගෙන තමයි වියන්න ගත්තේ. දැන් ඉතින් මේක ලෙහලා දාන්න ඕන නැත්තම් ඉස්සරහට එන රෙද්ද චුට්ටක් ඩැමේජ් වෙන්න බලනවා. එතන එකේ අවුලක් නිසා. දැන් ඒක අයින් කරා අපි. අයින් කළා රෙද්ද ඉතින් ඔතන තියෙන්නේ ඔයාලට මං අපේ අලුත් ආරංචි කිව්වා. ඉතින් රජයේ සේවය කරන හරි ඔයාලා ඔෆිස් එකට ලස්සනට සාරි ඇඳගෙන යන කෙනෙක් හරි හැන්ඩ්ලූම් වලට ගොඩක් ආස කරන කෙනෙක් හරි වෙනවා නම් මං ගෲප් එක හදලා ලින්ක් එක දාන්නම්. ඒ ලින්ක් එකෙන් අපේ ගෲප් එකත් එක්ක සම්බන්ධ වෙන්න. එතකොට මම කරන අලුත් නිර්මාණ. එතකොට අමුතු අමුතු පාටවල්, කියන්නේ වැඩිය දකින්න නැති පාටවල් වලින් කරන ඒවා සුළු ප්‍රමාණයක් නේ කරන්නේ. එතකොට ටක් ගාලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි මේ අවුරුද්දේ ඉඳලා පහසු ගෙවීමේ ක්‍රමවලට දෙනවා. ඉතින් ඔයාලටත් ගෲප් එක හරහා සම්බන්ධ වෙලා මගෙත් එක්ක කතා කරලා ඔයාලට පහසු ආකාරයකින් මට කියලා සාරියක් හදව ගන්න. එතකොට ඔයාලට ඕන ඩිසයින් එකක් දීලා ඔයාලට අවශ්‍ය පාට දීලා ඒ වෙනුවෙන් සාරියක් හදව ගන්න වගේ පහසුකම් තියෙනවා. ඉතින් වාරික තුනක වශයෙන් ගෙවීමේ ක්‍රමයකටත් සාරියක් දෙනවා. ඒ වගේ ඉතින් පහසුකම් රැසක් තියෙනවා ගෲප් එක හරහා සම්බන්ධ වෙලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට ඉතින් වාසි රැසක් සහ පහසු, දැන් සාමාන්‍යයෙන් අපි කඩෙන් ගන්නවා නම් සාරියක් ලොකු ගාණක් යට කරන්න ඕනනේ. ඒ වගේ නැතුව ඔයාලටත් දැනෙන්නේ නැති වෙන්න ලස්සන සාරියක් අඳින්න ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් ගිහින් එන්නම් යාළුවනේ. අලුත් අලුත් වැඩ බලන්න අපේ ගෲප් එකට සම්බන්ධ වෙන්න, පේජ් එක ෆලෝ කරලා තියාගන්න, අපේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඇතුගල හැන්ඩ්ලූම් අපි ගිහින් එන්නම්.